දවසක් යාළුවනේ මම අඳින්න යන්නේ අද පෝට්‍රේට් ආර්ට් එකක්. ඉතින් මේක බලන්න ඔයාලට මගේ ගානේ පොඩි gift එකක් දෙන්න හිතුවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකට like එකකුයි comment එකකුයි subscribe කරලා නැති කවුරු හරි ඉන්නවනම් subscribe කරලා මගේ නම්බරේ පහළ description එකේ දාලා තියෙනවා. ඒ නම්බර් එකට message එකක් දාන්න විතරයි. එතකොට මම මේ මැසේජ් අතරින් 5 දෙනෙක් තෝරගන්නවා. ඒ 5 දෙනාට මගේ ගානේ A5 size portrait art එකක් දෙන්න මම තීරණය කරා. ඉතින් මේක මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන දවසේ ඉඳලා දවස් 10ක් ඇතුළත තමයි වැලියුඩ් වෙන්නේ. එතකොට ඒ දවස් 10 ඇතුළත එන මැසේජ් වලින් මම 5 දෙනෙක් තෝරගන්නවා. 5 දෙනා තෝරගන්න විදිය මම මේ දවස් 10 පහු වුණාට පස්සේ වීඩියෝ එකක් දානවා. එතකොට ඔයාලටත් බලා ගන්න පුළුවන් කාටද ඒ portrait art පහ හම්බෙන්නේ කියලා. ඉතින් like එකයි comment එකයි subscribe කරලා නැත්නම් subscribe කරලා මගේ channel එකට join වෙලා gift එක දිනා ගන්න try කරන්න.